අදත් ඔයගොල්ලෝ අයුබෝවන් කියලා පිළිගන්නවා සිංහල ගීක් එකෙන් තියෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඕගොල්ලෝ ගොඩක් heavy apps games වාගේ ෆෝන් එකේ play කරනකොට විශේෂයෙන්ම Google Play Store එක හරහා install කරලා මේක play කරනකොට ඔයාට මේක play කරනවට අමතරව මේ game එක ඔයාලට install කරගන්න සම data ප්‍රමාණයක් වෙනවා. සමහර games දැන් up to GB ගණන් ලොකු ගණන් වල games තිබ්බොත් ඒකට ගොඩක් data වැය වෙනවා. මෙන්න මේ ප්‍රශ්නෙට විසඳුමක් විදිහට තමයි මම අද මේ වීඩියෝ එක අරන් ආවේ. මම අද මේ වීඩියෝ එකෙන් කියන්නේ යන්නේ කොහොමද ගැරීන ෆ්‍රී ෆයර් වගේ සර්වයිවල් ගේම් එකක බැටල් ග්‍රවුන්ඩ් ගේම් එක හරියට PUBG වගේ තමයි මේ ගැරීන ෆ්‍රී ෆයර්. ඒ වගේ ගේම් එකක් කොහොමද ලේසියෙන්ම ඔයාගේ ෆෝන් එකේ කිසිම ඉන්ස්ටෝල් කිරීමක් නැතුව, ඒ කියන්නේ මේ ගේම් එක කොහොමද ඔන්ලයින් ප්ලේ කරන්න කියලා ඔයාගේ ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරන්න නැතුව මේක හරිම හරි ඔෆිෂියල් විදියට අපේ Google Play Services හරහා ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි අද මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේක කරන්න කියලා ඔයාගේ ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරන්න නැතුව ගේම්ස් ගන්න හැටි. වීඩියෝ එකට යන්න කලින් මොකද කරන්න අපි YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පළවෙනි නටුවත් subscribe button එක click කරලා අපි subscribe කරලා අපි වීඩියෝ දාපු ගමන් notification එක ගන්න ඉඩ හැබැයි තියෙන bell icon එක click කරන්න. එහෙනම් අපි යමුද වීඩියෝ එකට. හරි, එහෙනම් අපි දැන් බලමු කොහොමද කලින් කිව්ව විදිහට අපි Google Play Instant හරහා ගේම් එකක් ඉන්ස්ටෝල් කරන්න නැතුව ප්ලේ කරන්න කියලා. අපි මේ ස්ටෙප් එකට යන්න කලින් ඔයාලට එක දෙයක් කියන්න ඕන. මේක කරන්න නම් ඔයාගේ Google Play Services app එක latest version එකට update කරලා තියන්න ඕන. ඒක කරන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් ඔයාගේ ෆෝන් එකේ settings වලට යන්න. settings වල ගිහිල්ලා එතනින් Google settings වලට යන්න. එතන දකුණු පැත්තේ උඩ more options click කරලා help and feedback වලට යන්න. එතනින් ඔයාලට මේ විදිහට support page එකට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. එතනින් ආපහු more option එක click කරලා viewing Google Play Store එකට යන්න. හරි, ඊට පස්සේ මේ තියෙන්නේ Google Play Services application එක. ඔයාට මේක නිකන් Google එකේ search කරාට එන්නේ නැහැ. ඊට අමතරව ඔයාට කියන්න ඕන මම මේකේ beta service එකට join වෙලා තියෙන්නේ. ඒ හින්දා තමයි මේ වගේ updates ඉක්මනටම එන්නේ. ඔයාලට අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේ වගේ Google Play beta service එකට join වෙලා මේ අපි දැන් අද කරන්න යන වගේ updates ඉක්මනටම ලබා ගන්න. හරි, එහෙනම් ඔයා මේ විදිහට මෙතන මගේ deactivate කියලා තියෙන්නේ. මම මේක latest version එකට update කරලා beta tester කෙනෙක්ට හින්දා. එහෙම නැත්නම් ඔයාලට මෙතන update button එක බලා ගන්න පුළුවන් වෙයි. හරි, දැන් ඔයා ආපහු යන්න. දැන් ගිහිල්ලා ඔයාගේ Google Play Store එකට යන්න. දැන් මම අද ඔයාලට පෙන්නන්නේ ගැරීන ෆ්‍රී ෆයර් ගේම් එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්න කියලා. මම මේ විදිහට ෆ්‍රී ෆයර් කියලා Google Play Store එකේ සර්ච් කරලා ගේම් එකට යන්න. දැන් ඔයා මේ විදිහට ඔයාගේ Google Play Services එක latest version එකට update කරා නම් මේ විදිහට try now. ඔයා මේ ගේම් එක ඉන්ස්ටෝල් කරලා නැත්නම් try now කියලා අලුත් option එකක්, අලුත් button එකක් මෙතන බලා ගන්න පුළුවන්. මොකද්ද මේ button එක? ඇත්තටම මේක තමයි මම අර කලින් කිව්ව විදිහට මේ ගේම් එක ඉන්ස්ටෝල් කරන්න නැතුව play කරන විදිය. දැන් ඔයා මෙන්න මේ විදිහට try now කියන එක click කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට Google Play Instant මේ අපේ අලුත්ම update එකෙන් අපේක open වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයා Free Fire play කරලා නම් ඔයා දන්නවා ඇති. play කරලා තියෙනවා මේ විදිහටමයි Free Fire game එකත් open වෙන්නේ. ඔයාලට පේන ඇති ඔන්න අපි Free Fire game එකට ඇවිල්ලා තියෙනවා. අතර මේක ගොඩක් fast. මේ විදිහට අපි තවත් enemies-ලත් මේ පැත්තේ ඉන්නවා. අපේ normal ගහන Free Fire game එකමයි. මේ විදිහට තමයි අපේ ගේම් ප්ලේ එක යන්නේ.
ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳ ග්‍රැෆික්ස් යටතේ ඔයා මේ ගේම් එක ප්ලේ කරගන්න පුළුවන්. එයාගේම රියල් ප්ලේයර්ස්ලාත් ඉන්නවා බලා ගන්න පුළුවන් මේ විදියට. ඔයාලට පේනවා ඇති ඇත්තටම අපි මේක ගැහුවේ නැත්නම් අපේ හෙල්ත් එක පවා අඩු වෙනවා. හරි මේ විදිහට තමයි අපි ෆ්‍රී ෆයර් බූයා එක ගන්නේ. ඒ කියන්නේ අපි PUBG චිකන් වගේ ෆ්‍රී ෆයර් මැච් එක අපි දිනුවා. මේ විදිහට තමයි Google Play Instant හරහා ගේම් එකක් ඉන්ස්ටෝල් කරන්න නැතුව ප්ලේ කරන්නේ. දැන් ඔයාලට මේ වීඩියෝ එක බැලුවෙන් පස්සේ ඔයාලට දැන් ඔයාලට පුළුවන් ඔයාලට ගැටන ෆ්‍රී ෆයර් වගේ ගේම්ස් මේ වගේ Google Play Instant සපෝට් කරන ගේම්ස් ඔයාලගේ ඩිවයිස් එකේ කිසිම ඉන්ස්ටෝල් කිරීමකින් තොරව data පොඩ්ඩක්වත් වැය නොවි ඔයාගේ ෆෝන් එකෙන් ප්ලේ කරන්න. මේ ගේම් data වැය වෙන්නේ නැතුව ඉන්ස්ටෝල් කරන්න නැතුව ගැරින ෆ්‍රී ෆයර් වගේ ගේම්ස් ප්ලේ කරන්න හැටි වගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මේක හොඳ නම් මේ වීඩියෝට ලයික් එකක් දාන්න. මේක අලුත් ක්‍රමය ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. ඔයාලට අදහසකුත් දාන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න අපේ YouTube channel එක පල්ලෙහින් subscribe කරලා වීඩියෝ එකක් දාපු ගමන් notification එකකින් ගන්න ඉතින් තියෙන notification bell එක click කරන්න. ඒ වගේම YouTube වල අමතරව ඔයාලට පුළුවන් Twitter වලින් Instagram වලින් සහ Facebook වලින් මාව follow කරන්න. සහ Sinhala Geek site එකට යන්න පුළුවන්. මේ ඔක්කොම links පල්ලෙහා description එකේ දාලා තියෙනවා. මේ ඔක්කොටම ඔයාලට ගිහිල්ලා තවත් sex education ගැන දේවල් දැනගන්න පුළුවන්. එහෙනම් අද මේ වීඩියෝ එකේ ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු.